guys අද පාඩම can't stand මම හිතනවා can't stand කියන පැටර්න් එක ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති කියලා. ඉතින් guys අපි බලමු can't stand කියන්නේ මොකක්ද? ඒක යොදාගෙන කොහොමද ඉංග්‍රීසි sentences හදන්නේ කියලා. ඉතින් අපි ඒකට යොදා ගන්නවා මෙන්න මේ ෆෝමැට් එක. මේකෙදි මුලින්ම අපි සබ්ජෙක්ට් එක දාන්න ඕන කර්තෘ පදය. ඊට පස්සේ can't stand කියන පදය ලියා ගන්නවා. ඊට පස්සේ මොකක් හරි දෙයක් එක්ක ක්‍රියාවක් දානවා නම් verb එකක් මේකට දානවා නම් ඒක ක්‍රියාව ing ස්වරූපයෙන් තියන්න ඕන. ඉතින් මේ විදිහට can't stand කියන එක යොදා ගන්න ෆෝමැට් එක මෙම රටාව මගින් කියනවා තමන්ට යමක් විඳින්න බෑ, දරන්න බෑ, රෝසන්නේ නෑ යන තේරුම තමයි මේකෙන් ලබා දෙන්නේ. ඉතින් මේ වගේ වාක්‍ය ඔයගොල්ලන්ට එදිනදා ජීවිතේදී කතා කරනකොට ඕන තරම් හම්බ වෙනවා. ඉතින් ඒ වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන ආකාරය තමයි අද කතා කරන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද කතා කරන්නේ කියලා. උදාහරණ කීපයක් මගින් පළවෙනි උදාහරණය මම දීලා තියෙනවා ස්ලයිඩ් එකේ. මට පේන්න බෑ බොරුකාරයන්. මට පේන්න බෑ බොරුකාරයන්. බොරුකාරයන් කියලා කියනවා ලයර්ස්ලා. එතකොට මේකේ මට පේන්න බෑ බොරුකාරයන් කියනකොට සබ්ජෙක්ට් එක විදිහට තියෙන්නේ මට කියන එකට I. ඊළඟට අපි ෆෝමැට් එකට අනුව can't stand යොදා ගන්න ඕන. ඊට පස්සේ බොරුකාරයන්ව දාන්න ඕන. ඒතකොට liars කියන කැල දාන්න ඕන. ඊට පස්සේ එතකොට ඒක කියවෙන්නේ I can't stand liars. ඒකේ තේරුම තමයි මට පේන්න බෑ බොරුකාරයන්. එතකොට අපි දෙවෙනි උදාහරණයට ගිහිල්ලා බලමු. මට රෝසන්නේ නෑ මේ කරදර. මට රෝසන්නේ නෑ මේ කරදර. ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මට කියනකොට I, රෝසන්නේ නෑ කියනකොට can't stand, මේ කරදර කියනකොට these troubles. එතකොට මට රෝසන්නේ නෑ මේ කරදර කියන්නේ I can't stand these troubles. තව උදාහරණයක් බලමු. මට පේන්න බෑ කෙඳිරි ගාන එක. කෙඳිරි ගානවා කියන එකට යොදා ගන්න ක්‍රියාපදය තමයි ඉංග්‍රීසියෙන් grumble කියන්නේ. එතකොට මේ can't stand යොදා ගන්න ෆෝමැට් එකේදී sentence pattern එකේදී verb එකක් යෙදෙනවා නම් ක්‍රියාපදයක් යෙදෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම ing වලින් තියන්න ඕන. ඒක නිසා grumble කියන ක්‍රියාපදය grumbling වෙනවා. එතකොට මට පේන්න බෑ කෙඳිරි ගාන එක වෙනකොට මට කියන්නේ සබ්ජෙක්ට් එකයි. ඊට පස්සේ can't stand, ඊට පස්සේ verb එක ing ස්වරූපයෙන් තිබ්බම පස්සේ grumbling වෙනවා. එතකොට මේ කියන්නේ මට පේන්න බෑ කෙඳිරි ගාන එක කියන එක I can't stand grumbling. ඉතින් අපි තව කීපයක් බලමු. මේකට අමතරව මම කියන්න ඇයට රෝසන්නේ සිගරට් දුම් ගඳ. ඇයට රෝසන්නේ සිගරට් දුම් ගඳ. එතකොට කියන්න ඇයට කියනකොට ඒක සබ්ජෙක්ට් එක she කියලා යොදා ගන්නවා. එතකොට ඊට පස්සේ යොදා ගන්න ෆෝමැට් එක අනුවට can't stand සිගරට් දුම් ගඳ කියනකොට වචනේ තමයි සිගරට් ස්මෙල්. එතකොට ඒක සෙන්ටෙන්ස් එක ලියන්න මෙහෙමයි. She can't stand cigarette smell. තව අපි උදාහරණයක් මේකට අමතරව බලමු. අපේ අම්මට පෙන්වන්න බෑ බේබද්දන්. බේබද්දන්ට කියන්නේ ඉංග්‍රීසියෙන් drunkard කියලා. උඩ අපේ අම්මා කියනකොට සබ්ජෙක්ට් එක අපේ අම්මා කියන එක our mother. ඊට පස්සේ දාන්න ඕන can't stand කියන එක. our mother can't stand drunkard. එතකොට ආයෙ කිව්වොත් මේ සෙන්ටෙන්ස් එක අපේ අම්මට පෙන්වන්න බෑ බේබද්දන්ව.
එතකොට කියන්නේ our mother can't stand drunkard. ඉතින් මේ විදිහට තමයි මේ පැටර්න් එක යොදාගන්නේ. ඉතින් මං හිතනවා අද දවසේ ඕගොල්ලෝ නොදන්න පාඩමක් ඉගෙන ගත්තා කියලා. ඉංග්ලිෂ් LK YouTube channel එක මගින්. ඉතින් තවත් මේ වගේ වීඩියෝස් බලන්න මාව subscribe කරන්න. ඒ වගේම bell notification එක click කරලා ඔයගොල්ලන්ට මම වීඩියෝ එකක් දානකොටම notification එකක් එන්න ගන්න. ඒ වගේම මේක ඔයගොල්ලන්ගේ යාළුවන්ගේ අතර ඒගොල්ලන්ටත් ඒගොල්ලන්ගේ ඉංග්‍රීසි knowledge එක වර්ධනය කරගන්න share කරන්න comment කරන්න මේ සියල්ල කරලා අපිත් එක රැඳීදි ඉස්සරහට රැඳී ඉන්න මේ වගේම. එහෙනම් අදට පාඩම ඉවරයි. තවත් දවසකින් මේ වගේම ඉතාමත් වැදගත් sentence pattern එකක් එක්ක මම එන්නම්. එහෙනම් see you guys.